Hi guys, මේ මගේ පළවෙනි වීඩියෝ එක. ඉතින් මගේ වීඩියෝස් හොඳ නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඔයාලගේ අදහස් කමෙන්ට් එකක් විදියට මට දාන්න. ඉතින් මගේ පළවෙනි වීඩියෝ එක විදියට මං අද ගෙනාවේ එයත් එක්ක එළියට යන වීඩියෝ එකක්. මුලින්ම මම වොෂ් එකක් දාගත්තා. මේ තියෙන්නේ මම ඇඳන් ගියපු ඇඳුම සහ යූස් කරන ප්‍රොඩක්ට්ස් ටික. ඉතින් මම මේ හුඟ දවසකට පස්සේ තමයි එයත් එක්ක එළියට යන්නේ. අපි දෙන්න මුලින්ම ගියේ පාක් එකට. ඉතින් ඒක ඇතුලේ අපි දෙන්න චුට්ටක් වෙලා ඉඳලා එතන තිබුණ බර්ඩ්ස් පාක් එකක්. ඒ බර්ඩ්ස් පාක් එකටත් ගියා. ඒකේ හිටපු බර්ඩ්ස්ලාට අපි කන්න දුන්නා. එයාලා හරිම ෆ්‍රෙන්ඩ්ලි. මිනිස්සුන්ට ගොඩක් හුරුයි එයාලා. ඊට පස්සේ අපේ අම්මට පලා වගයක් ඕනේ කියලා අපි ඒ ටික ගන්න මාකට් එකටත් ගියා. තව පොඩි බඩු වගයක් තිබ්බ ගන්න. අපි ඒ ටිකත් අරගෙන ගියා කන්න. ඒ කන්න ගියපු තැන ප්ලේස් එකේ විව් එක නම් මාරම ලස්සනයි. ඉතින් මගේ වීඩියෝ එක අදට මෙච්චරයි ළමයි. මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටියට ඔයාලට ගොඩක් thanks. ඊළඟ ව්ලොග් එකෙන් හමු වෙමු එහෙනම්. බයි.